අයිබෝන් ඔයාලා හැම දිනාටම welcome back to my channel. So today I would like to share with you how to make a basic blog for trouser. So you will be able to use this basic blog for creating different type of shorts, pants. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලට මේ පතුරම ආධාරයෙන් ගොඩාක් මෝස්තර ගොඩනගා ගන්න පුළුවන්. ඉතින් ටික දවසකට කලින් මම ඔයාලට කියලා දුන්නා ඔෆිස් සඳහා පාවිච්චි කරන්න පුළුවන් trousers හදාගන්න බ්ලොක් එකක්. ඉතින් අද කියලා දෙන්නේ මෝස්තර ගොඩනගා ගන්න පුළුවන් බ්ලොක් එකක්. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලට පුළුවන් ලොකු දැනුමක් මේ වීඩියෝ එක තුලිනුත් ලබා ගන්න. ඉතින් ඔයාලට කැමති උසක් තීරණය කරලා ඔයාලට පුළුවන් මේ විදිහට රේඛාවක් සිරස් රේඛාවක් ඇඳ ගන්න. ඉතින් මම මේ විදිහට උස විදිහට ගන්නවා අඟල් 38ක් පමණ. මම ඉහළටත් පහළටත් මේ විදිහට රේඛාවක් ඇඳගත්තා. ඉහළට රේඛාව අඳින්න කලින් ඔයාලා අඟල් 1.5ක් දෙකක් විතර තියලා රේඛාවක් ඇඳ ගන්න. ඉන්පස්සේ ඔයාලට අවශ්‍ය වෙනවා ඔයාලගේ උකුල වට බෙදා ගන්න 4න්. උකුල වට 4න් බෙදාගත්තාම ඔයාලට ලැබෙන සංඛ්‍යාවට ඔයාලට අඟල් 1 සිට 2ක් එකතු කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලගේ උකුල මිම්ම 3ට බෙදලා ගන්නත්. එතකොට මම මේ විදිහට මගේ උකුල මිම්ම බෙදාගන්නේ 4න්. ඔයාලා උකුල මිම්ම 3ට බෙදා ගන්නව නම් ඔයාලට අඟල් භාගයක පමණ බොරුලක් එකතු කර ගන්න පුළුවන්. නැත්නම් ඒ ගාන ඔයාලට ගන්න පුළුවන්. ඊට පස්සේ උකුල වට එකතු කිරීම අඟල් 2 බෙදීම 4 මේ කරුවේ උස ලකුණු කරගත්තට පස්සේ ඔයාලා ලකුණු කර ගන්න ඕන දෙපැත්තටම. මේ පතුරම නිර්මාණය කරනකොට අපි ඉන රේඛාව මතත් ලකුණු කරගන්නේ අපේ උකුල වට එකතු කිරීම අඟල් 2 බෙදීම 4 කියන සංඛ්‍යාව. ඉතින් ඒක පටල ගන්න එපා. මොකද අපිට මේ මෝස්තර සඳහා නිර්මාණය කරගන්නකොට ඔයාලට ඊළට ඉලාස්ටික් දාන්න අවශ්‍ය වෙනවා. ඉතින් මේ වගේ අවස්ථාවක ඔයාලට ඉනමින් පාවිච්චි නොකර පුළුවන්. කෙලින්ම මේ විදිහට උකුල මෙම්ම එකතු කිරීම බුරුල ඉන රේඛාවේ ලකුණු කරගන්න. දැන් අපි බලමු අපේ කරුවේ හැඩ ෆ්‍රන්ට් රයිස් එක බැක් රයිස් එක කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මම අද ලේසිම ක්‍රමයක් ඔයාලට කියලා දෙනවා. සෙන්ටර් ෆ්‍රන්ට් සඳහා නිර්මාණය කරන ඉදිරිපස නිර්මාණය කරනකොට ඔයාලගේ උකුල වට ඔයාලා බෙදා ගන්න 16න්. ඉතින් ඒ 16න් බෙදලා එන ගාන ඔයාලා ලකුණු කරගන්න ඉදිරිපස පැත්තේ. ඊට පස්සේ පිටුපස පැත්තට ඔයාලා එකතු කරගන්න ඔයාලගේ උකුල බෙදීම 8 කියන සංඛ්‍යාව. එතකොට සෙන්ටර් ෆ්‍රන්ට් සෙන්ටර් බැක් මේ විදිහට මම දෙපැත්තම ලකුණු කරනවා. ඉතින් මේ විදිහට මගේ වම් පැත්තෙන් මම ලකුණු කරලා තියෙන්නේ සෙන්ටර් ෆ්‍රන්ට්, දකුණු පැත්තෙන් ලකුණු කරලා තියෙන්නේ සෙන්ටර් බැක්. දැන් මම අඟලක් ඇතුළට කරලා නැවත අඟලක් ඉහළට මාක් කරලා මෙන්න මේ විදිහට මම ඇඳ ගන්නවා. මගේ කරුව දක්වා ඒ උස රේඛාව දක්වාම ගත්ත තැනට ඇඳ ගන්නවා. ඊට පස්සේ දැන් අපි උකුල බෙදීම 8 මේ ලබාගත් පිළිතුර තියෙනවනේ. ඒ පිළිතුර අපි මේ විදිහට ලකුණු කරලා අපේ කරුව හැඩ කර ගන්නවා. ඉතින් මෙතන ඉඳලා ඔයාලට මැනගත්තොත් අඟල් 4.5ක් වගේ ඉහළට ලකුණු කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා අපේ මේ සෙන්ටර් ෆ්‍රන්ට් එක පැත්තෙන් අපේ කරුවේ හැඩ ඇඳ ගන්න. මෙතන ඉඳලා අඟල් කාලක් හෝ භාගයක් ඇතුළට කරලා මෙන්න මේ විදිහට ඔයාලා ඇඳ ගන්න ඕනේ අපේ සෙන්ටර් ෆ්‍රන්ට් එකේ මේ සෙන්ටර් ෆ්‍රන්ට් රයිස් එක. අපේ කරුව හැඩ. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා අපේ මේ ඇන්ගල් එක ඒ බුරුල සඳහා ඔයාලට එකතු කරගන්න පුළුවන් අඟල් 4ක් හෝ 6ක්. ඒ එකතුව ඔයාලා බෙදා ගන්න ඕන 4න්. බෙදලා ඊට පස්සේ මේ දෙපැත්තට ලකුණු කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට දෙපැත්තට ලකුණු කරගන්නවා. ඉතින් ඔයාලට 4 සිට 6ක් එකතු කරගන්න පුළුවන් බුරුල සඳහා. මෙතනදී ඔයාලට නී ලයින්, තයි ලයින්, කෆ් ලයින් මොකුත් ඕනේ නැහැ. මේක මෝස්තර සඳහා නිර්මාණය කරන බ්ලොක් එකක් නිසා ඉතින් ඔයාලට මගේ ක්ලාස් එකට සම්බන්ධ වුණොත් ගොඩාක් මෝස්තර ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි බෙදාගත්ත ඒ සංඛ්‍යාව දෙපැත්තට ලකුණු කරනවා. ඉතින් මම ගත්තේ මගේ කෆ් ලයින් එක 8යි. ඒකට මම 6ක් එකතු කරලා 14 මම 4ට බෙදලා 3.5 පාර මේ විදිහට ලකුණු කරගත්තා.
ඉතින් මේ විදිහට මම වට කපා ගන්න ඕනේ. දැන් කපාගෙන අපේ මේ ඉන්සීම් එක සම කර ගන්න ඕනේ. ඇතුළට නැත්නම් අපිට මේක මහනකොට ගැටලු ඇති වෙන්න පුළුවන්. ඉතින් හරිම ලේසි මේ මෝස්තර සඳහා මූලික පතුරම. ඉතින් ඔයාලට මම හෙට අනිද්දාට ලස්සන කොට කලිසම් කිහිපයක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. මේ විදිහට වට කපාගෙන ඊට පස්සේ ඉන්සීම් සම කරගන්න. ඉතින් මේ දෙපැත්තම හොඳින් මැනලා ඔයාලට වෙනසක් තියෙනවා නම් ඒක හදා ගන්න ඕනේ. ඉතින් මේ වගේ පළු දෙකක් ඔයාලට අවශ්‍ය නම් සාමාන්‍ය කලිසමක් හදාගන්න. ඉතින් බලාපොරොත්තු වෙමින් ඉන්නේ ඉදිරියට ඔයාලට මේ බ්ලොග් එක ආධාරයෙන් මම ගොඩක් මෝස්තර අරගෙන එනවා. ඉතින් ඔයාලා හැමදෙනාටම බොහොම ස්තුතියි. Thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.